ආයුබෝවන් ළමයි, ඔයාලා හැමෝන්ටම විශේෂ පණිවිඩයක් දෙන්න තමයි මම මේ හදන්නේ. 2025 කොරියානු භාෂා විභාගයට මුහුණ දෙන්න ඉන්න ඔයා වෙනුවෙන් නොමිලේම ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන පන්තියක් පවත්වනවා ගාල්ල ප්‍රින්සිපියා අධ්‍යාපන ආයතනය. 2025 කොරියානු භාෂා විභාගයට මුහුණ දෙන්න ඉන්න සියලුම ළමයින්ට නොමිලේම ඒ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. හරිද? ඒතර නොමිලේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන පන්තියේදී විභාගයේදී ඔයාලට හම්බ වෙන ආකාරයෙන්ම සම්පූර්ණ ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරනවා. කියවීම ප්‍රශ්න 20ක්, සවන් දීම ප්‍රශ්න 20ක් සමග. හරිද? ඒ වගේම විභාගයට මුහුණ දෙන ආකාරය, විභාගයේදී හම්බ වෙන ප්‍රශ්න වලට උත්තර දෙන්නේ කොහොමද? ඒ සියලුම ආකාරය ඔයාලට පිළිවෙලට ලස්සනට පැහැදිලි කරලා දෙනවා. ඔයත් ගාල්ල ප්‍රදේශයේ කෙනෙක් නම් අනිවාර්යෙන්ම සම්බන්ධ වෙලා බලන්න. ඒ වගේම පන්තියට සම්බන්ධ වෙන කලින් අනිවාර්යෙන්ම මට WhatsApp message එකක් දාන්න. මගේ නම්බර් එක මේ වීඩියෝ එකත් එක්කම දාන්නම්. හරිද? හරි. එහෙනම් අපි ඉරිදා උදෑසන 8ට ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන පන්තියේදී හම්බ වෙමු. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.